Kitchen Top Tricks. ආයුබෝවන් සුබ දවසක්. Kitchen Top Tricks එක ඉතාමත් ආදරෙන් ඔයා පිළිගන්නවා. ඔන්න අද මම ඔයාට අරන් ආවා මගේ channel එකෙන් ගෙන එන දෙවනි meal plan එක. ඉතින් කලින් වීඩියෝ එකකදීත් මම සඳහන් කළා මම රැකියාවක් කරන කාන්තාවක්. සාමාන්‍යයෙන් රැකියාව ඉවර කරලා ගෙදරට එනකොට හවස 6:00 විතර වෙනවා. ඉතින් රාත්‍රී කාලයේදී නිවසේ රැඳී සිටින කාලය ගොඩාක් අඩු නිසා ඉක්මනින්ම රාත්‍රී ආහාර වේල සකස් කරගන්න පුළුවන් meal plan එකක් තමයි මම අද ඔයාලට අරගෙන එන්නේ. meal plan එක හදන්න මම අරන් තියෙනවා වම්බටු, ඒ වගේම කරවිල, එක බීලෝන ගෙඩියක්, සුදුලෝන බික් 5ක්, ඒ වගේම වේලිච්ච කරල් මිරිස් ටිකක්, හොඳින් හොදලා ගත්ත හාල් මැස්සන් ටිකක්, ඒ වගේම කරපිංච සහ රම්පෙටියකුත් අපිට ඕනි කරනවා. Kitchen Top Tricks එක එකතු වෙලා ඉන්න ඔයා තාමත් channel එක subscribe කරේ නැත්නම් subscribe කරලා ඒ subscribe button එකත් සමග මෙන්න bell icon එකේ all button එක click කරන්න. එතකොට ඔයාට මම දාන හැම recipe එකක්ම ඒ වෙලාවෙම බලා ගන්න පුළුවන්. මම ගත්ත වේලිච්ච කරල් මිරිස් ටික කතරක් ආධාරයෙන් මෙන්න මෙහෙම දෙකට කපා ගන්නවා. දැන් තාච්චියක් ලිපේ තියලා ඒකට ජලය ටිකක් සහ ලුණු ටිකක් මම එකතු කරගන්නවා. ලුණු ටික හොඳින් ජලයේ මෙන්න මේ ආකාරයට දිය කරගන්නවා. ජලය ටිකක් රත් වීගෙන එනකොට මම කපාගත්ත කරල් මිරිස් ටික එකතු කරගන්නවා. කපාගත්ත කරල් මිරිස් ටික හොඳින් ලුණු වතුරේ මම මෙන්න මේ ආකාරයට තඹ ගන්නවා. දැන් පෙරණයකින් ජලය ඉවත් කරගන්න. ඊට පස්සේ නැවතත් එම තාච්චියට පොල් තෙල් ටිකක් එකතු කරලා පොල් තෙල් හොඳින් රත් වෙනකොට මම තඹගත්ත කරල් මිරිස් ටික එකතු කරගන්නවා. කරල් මිරිස් ටික මෙන්න මේ ආකාරයට හොඳින් බෙද ගන්න ඕනේ. මේ විදිහට මම සේරම කරල් මිරිස් ටික බෙදගෙන වෙනම ඒ ටික අයින් කරලා තියෙනවා. කරල් මිරිස් ටික බෙදගත්ත පොල් තෙල් ටිකේම මම හොඳින් හොදලා ගත්ත හාල් මැස්සන් ටිකක් බෙදලා අයින් කරගන්නවා. හාල් මැස්සන් ටික රන්වන් පාටින් බෙදුනයින් පස්සේ වෙනම අයින් කරලා තියාගන්න. දැන් මං ගත්ත බීලෝන ගෙඩිය හීනියට කපා ගන්නවා. ඒ වගේම සුදුලෝන බික් 5ත් හීනියටම කපා ගන්නවා. කරපිංච ටිකත් මම වෙනම නටුවෙන් සූරලා ඉවත් කරගන්නවා. ඒ වගේම රම්පේ කොලෙත් පොඩි කෑලි වලට කපා ගන්නවා. දැන් මේ බෙදගත්ත පොල් තෙල් ටිකේ ලුණු සහ සුදු ලුණු ටික ගැඹුරු තෙලේ මම බෙද ගන්නවා. තාච්චියේ තිබුණු තෙල් ටික ඉවත් කරලා නැවතත් මම තෙල් චුට්ටක් එකතු කරගන්නවා. මං අයින් කරලා තියාගත්ත කරපිංච සහ රම්පේ ටික එම තෙල් වල බෙද ගන්නවා. රම්පේ කරපිංච බෙදුනයින් පස්සේ රසය අනුව කෑලි මිරිස් ටිකකුත් එකතු කරගන්නවා. කෑලි මිරිස් ටික බෙදුනයින් පස්සේ මම වෙනම බෙදලා අයින් කරගත්ත ලුණු සහ හාල් මැස්සන් ටික එකතු කරලා හොඳින් කලවම් කරගන්නවා. ඉතින් මේ වෙලාවේදී මම රසය අනුව ලුණු සහ කෑලි මිරිස් මදි නම් නැවතත් කෑලි මිරිස් ටිකක් එකතු කරලා මේ හාල් මැස්සන් බෙදුම හදා ගන්නවා. ඉතින් මේ හාල් මැස්සන් බෙදුම ඔයාලට සතියක් උනත් එළිය ගබඩා කරලා තියන්න පුළුවන්. ඒ වගේම සීතකරණේ නම් මාසයක් උනත් ඔයාලට තියාගන්න පුළුවන්. මොකද අපි සියලුම දේවල් ගැඹුරු තෙලේ තමයි බෙදලා තියාගත්තේ. දැන් මම ගත්ත වම්බටු ටිකත් හීනියට කපා ගන්නවා.
වම්බටු ටික සේරම කැපුවයින් පස්සේ මං ඒකට ලුණු කුඩු ටිකක් සහ කහ කුඩු ටිකක් එකතු කරලා හොඳින් කලවම් කරගන්නවා. වම්බටු වලට ලුණු එකතු කරන්න ඕනේ ඔයා බදින්න ඔන්න මෙන්න තියලා. නැත්තම් මේ වම්බටු වලට ජලය ඉක්මනින් උරන්න බලනවා. එහෙම නැත්තම් ඔයාට පුළුවන් කහ විතරක් අත ගාලා බදින වෙලාවෙදී තෙල් වලට ලුණු ටිකක් එකතු කරන්න. වම්බටු ටිකත් ලස්සන රන්වන් පාටක් වෙනකන් බැද ගන්නවා. ඒ බැදගෙන මේ ටිකත් මම වෙනම අයින් කරලා තියාගන්නවා. ඊගාවට කරවිල ටිකත් මම පොඩියට කපා ගන්නවා. ඉතින් කරවිල පොඩ්ඩක් මෝරලා තිබුණ හින්දා මං ඇට ටික ඉවත් කරනවා. කරවිල ටික සේරම කපලා ඉවර කරයින් පස්සේ මම බෝල් එකක් අරගෙන ඒකට ජලය ටිකක් දාලා ඒ වගේම ලුණු කුඩු ටිකකුත් දාලා හොඳින් කලවම් කරලා කරවිල ටික පැය භාගයක් විතර ලුණු වතුරේ ගිලලා තියෙනවා. පැය භාගයකින් පස්සේ මම කරවිල වලට දාලා තිබුණු ජලය සේරම ඉවත් කරලා මෙන්න මේ ආකාරයට බැද ගන්නවා. ඉතින් වම්බටු ටික බැදපු තෙල් වලින්ම ඔයාට පුළුවන් කරවිල ටිකත් බැද ගන්න. ඉතින් මේ තියෙන්නේ මම වෙනම බැදගත්ත ද්‍රව්‍යයන් ටික. මේ සේරම මම දැන් වෙනම බොක්ස් වලට අයින් කරලා තියාගන්නවා ගබඩා කරන්න පුළුවන් විදියට සීතකරණේ. ඉතින් ඔයා සීතකරණේ ගබඩා කරන්නේ නැත්නම් ඔයාට සුමානයක් වුණත් මේ ද්‍රව්‍යයන් ටික වෙනම එලි මහනේ ගබඩා කරලා තියන්න පුළුවන්. ඉතින් හොඳින් සීල් වෙන මූඩියක් සහිත භාජනයක හාල් මැස්සන් ටික, බැදගත්ත කරවිල ටික, බැදගත්ත වම්බටු ටික වෙනම ෆුඩ් කන්ටේනර්ස් වල මම දාලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ ක්ලිප්ස් වලින් ඔයාට බලා ගන්න පුළුවන් මගේ රාත්‍රී ආහාර වේල මං ඉක්මනින්ම මේ ගත්ත මීල් ප්ලෑන් එක උපයෝගී කරගෙන සකස් කරගත්තේ කොහොමද කියලා. ඔන්න මං ඉක්මනටම බැදගත්ත කරවිල වලින් සලාදයක් හදන්නයි ලෑස්ති වෙන්නේ. බීලුණු ගෙඩි දෙකක් හීනියටම කපා ගත්තා. අවුරුස් ටිකත් මං ඉක්මනින්ම මෙන්න මේ ආකාරයට කපලා ගත්තා. තක්කාලි ගෙඩි 4කුත් අරගෙන ඒකත් මම හීනියට කපා ගත්තා. අද ගෙදර කන්නේ ඉන්න කට්ටිය පොඩ්ඩක් වැඩි. ඒ හින්දා ප්‍රමාණයන් පොඩ්ඩක් වැඩි කරලා තමයි ගත්තේ. දැන් බදලා අයින් කරගත්ත කරවිල ටික මම එකතු කරලා ලුණු ගම් මිරිස් රස අනුව දෙහි එකතු කරලා ඉක්මනින්ම මේ සලාදේ හදා ගන්නවා. ඉතින් මම ගොඩක්ම ආස කරන සලාදයක් තමයි මම අද මේ හදන්නේ. උණුවෙන් පිසගත්ත රතු කැකුළු බත් සමග උදෑසන පිසගත්ත වෑංජනය, ඒ වගේම මම දැන් හදාගත්ත කරවිල බැදුම හාල් මැස්සන් බැදුමිනුත් ටිකක් එකතු කරගත්තා. දෙවනි දවසේ සුදුබත් සමග පරිප්පු කරියක් හදලා මිරිස් කරල් එකතු කරගත්තා. හාල් මැස්සන් බැදුමින් ටිකක් එකතු කරගත්තා. තුන්වෙනි දවසේ මම බැදගත්ත වම්බටු වලින් රසවත් වම්බටු සලාදයක් හදාගත්තා. ඉතින් සාමාන්‍ය රාත්‍රී කාලයේදී අපි ආහාරයන් සඳහා ලොකු අවධානයක් යොමු කරන්නේ නැහැ. නමුත් අපේ කටේ රසට ගැලපෙන විදිහට මෙන්න මේ වගේ මීල් ප්ලෑන් එකක් හදාගත්තා නම් ඔයාට ඊසි පැය භාගයක් විනාඩි 45ක් ඇතුළත ඉක්මනින්ම ඔයාගේ රාත්‍රී ආහාර වේල නිවැසියන්ට සකස් කරලා දෙන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා නම් කමෙන්ට් කරන්න, ඒ වගේම ලයික් කරන්න, ඔයාගේ යාළුවන් අතර ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම දිගටම කිචන් টොප් ට්‍රික්ස් එක්ක රැඳී ඉන්න කියලාත් ගොඩක් ආදරෙන් මතක් කරනවා. එහෙනම් මේ වගේ රසවත් වීඩියෝ එකක් සමගින් හමු වීමේ බලාපොරොත්තුවෙන් සමුගන්නම්. ඔයාට සුබ දවසක්.